මමයිරාජා කියන ෆිල්ම් එක ඇවිල්ලා දැන් අවුරුදු 30ක් වගේ විතර. එතකොට මේ දරුව ඉපදිලත් නැහැ. මම මේක චිත්‍රපටි සංස්ථාවේ රෙජිස්ටර් කරුවා. සෙන්සර් බෝඩ් එකෙන් අප්‍රූවල් කළා. අනික චිත්‍රපටි සංස්ථාවේ මණ්ඩලෙ පෙන්වන්නේ. ඉතින් තව මොකද්ද තියෙන ප්‍රශ්නේ? ඒ ෆ්‍රේම් එකෙන් 90%ක් විතර මවුග්ලිකෙන් ඔබතුමන් අරගෙන තිනවා කියලා තමයි උපුට දක්වන්නේ. නෑ. එහෙම අරන්නේ නෑ. මම හදපු මමයිරාජා. මම හදපු ජයපතයි. ඒක සමිකර ෆොටෝකෝපි වගේ වා. ඒකට හම්බුණා බෙස්ම ස්පෙෂල් ඉෆෙක්ට්ස් කියලා ඒවෝඩ් එකක් දුන්නා. මේක මම විතරක්ද කරේ? මේක රටේ කැල්ල නැද්ද? सिंघल सिनेमावट अवरुदु हेत्त हतराक सपिरन कोट චිත්‍රපට නිෂ්පාදනය කරනවා 73ක් ඔහු විසින් වර්තමානයේදී වැඩි වශයෙන් සමාජ ජාලවල කතා කරන ඔහුව තමයි අද දවසේ අපි සමුග සාකච්ඡාව සඳහා සම්බන්ධ කරගන්නේ මේ සුනිල් ටි ප්‍රනාන්දු අයිබෝවන් අයිබෝවන් දැන් අපට සදුණු අපේ ලෝකයේ චිත්‍රපටය මේ දවස්වල සමාජ මාධ්‍ය කලබල තියෙනවා මම මුලින්ම දැනගන්න කැමති පොඩි අදහසක් දෙන්න මොකක්ද මේ අපට සදුණු අපේ ලෝකයේ කියන චිත්‍රපටය මේක මේ කොඩා දරුවෙක්ගේ කතන්දරයක් මේක කොඩෙම කියනවා නම් කට්ටියක් මේක හඳුන්වනවා ජංගල් බුක් කියලා තව කට්ටියක් හඳුන්වනවා මෝග්ලි කියන මූවී එක කියලා නමුත් මේ දෙකටම වඩා වෙනස් මේක ලංකාවේ කතාවස්තුවක් ඒ වුණාට සමාජ මාධ්‍ය නම් කියන්නේ මේක අමු කොපියක් කියලා මේ මෙහෙමනේ කොපි කියන්නේ අපේ පිච්චර් කීයක් කොපි තියනවද දැන් මම හදපු මමයි රජා මම හදපු ජයපට ඒව සමිකර ෆොටෝකෝපි වගේ වනේ හින්දි हिंदी आप फेम एव मम हरियट फोटोकॉपी का गहना नल्ली अरगन सक्सस् मंग हदपू छंडीपेटाओ पुतनीमठ सवेन कौहतुर मधुम भंडार इव फेलुना इव दिवेने इतको मठ कवृत्तेलाकत्ते मिन्न वाट फेल मिगती आगन की मम्म मगे ओलियला मैं हिंदी पिटपत अरगन एक कॉपी के लगल දවසිය අධිවේ මේ ජයපටයි දවස් 200 අධිවවා මමයි රජා ඉතින් ඕක තමයි තත්ත්වේ මේ එක එක දරුවෙක්වත් මේක බලලා නැහැනේ ෆිල්ම් එක මේකට ගහන්නේ එතකොට මේක හරි අසාධාරණයි මම කියන්නේ මේ ෆිල්ම් එක බලන්න ඉස්සෙල්ලාම බලන්න බලලා මොකද්ද මම කරලා තියෙන්නේ කියලා බලන්න බලලා මට ඊට පස්සේ ගැහුවර කමන්නේ වැරද්දක් තියෙනවා නම් ගැහුවර කමන්නේ මම ඒ වැරද්ද බාර ගන්න එතකොට දැන් මේ බලන්න නැතුව සාමාන්‍යයෙන් පූර්ව ප්‍රචාරක පටයක් බලලා තමයි පොඩි අදහසක් ගන්න චිත්‍රපටයක් පිළිබඳව ඔබතුමාගේ පූර්ව ප්‍රචාරක පටය ගත්තත් ඒකේ තියෙන්නේ මෝග්ලි කියන චිත්‍රපටයේ සමහරක් දර්ශන නෑ ඒක වැරදි දැන් මෝග්ලි කියන එක අපි අමතක කරමු ජංගල් බුක් කියලා තව කොටසක් එනවා ඒකත් අමතක කරමු මේ ට්‍රේලර් එක මාස 6ක් වෙලේ ඉඳලා පබ්ලිසිටි වෙනවා එතකොට මේ ඔ කියන කිසිම තරුණෙක් මේ චිත්‍රපටියට විවේචනය කරේ නැහැ එතකොට ඒ වෙලාවේ කියන්න තිබුණා ඇයි මේ වෙලාවේ මේ ෆිල්ම් එකට මෙහෙම දොස් කියන්නේ එතකොට දැන් මම ප්‍රේක්ෂකයෙක් විදියට මහජනතාවගේ පැත්තෙන් නම් මට ඔකට උත්තරයක් දෙන්න නම් මට කියන්න තියෙන්නේ එතකොට මේක රිලීස් වෙලා තිබ්බේ නැහැ මේක ලොන්ච් වෙලා තිබ්බේ නැහැ නමුත් දැන් ලොන්ච් වුණාට පස්සේ නිවුස් පේපර්ස් වලින් මේක ගැව්වා එතකොට තමයි මේක ගැන මම දැනගත්තේ එතකොට තමයි මම මේකට මෙන්න මේ දේවල් තියෙනවා කියලා පෙන්වුම් කරන්නේ ඔව් එහෙම කිව්වොත් ඔබතුමන්ට මොකද කියන්නේ නැහැ මම ඕන චැලෙන්ජ් එකක් බාර ගන්නවා අනික මට එහෙම පිටරට චිත්‍රපටයක් එහෙම කොපි කරන්න අවශ්‍යයක් නැතුව මම කොහොමද එහෙම කරන්නේ දැන් මාධ්‍යෙන් මට දේවල් ඔයා ප්‍රචාරයකටනේ මේක කතා කරන්නේ මේ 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 වෙලාවේ මේක රටේ මේක විශාල වශයෙන් කතාවහට ලක් වෙච්ච ඉඳන් අද මට ඉන්ටර්වියු එකක් දෙන්නේ එතකොට දැන් ඒ වගේ දැන් මේ තරුණ කොටස් මේකට සැහැන මට ප්‍රචාර දෙන නිසා මම ඒගොල්ලන්ට ආරාධනා කරනවා මට කතා කරන්න මාත් ඒ කතා කරලා අපි මොකද නෙගෝෂියේෂන් කරමු කියලා ඉතින් කවුරුත් මේ වෙනකන් එහෙම කතා කරේ නැහැ මම මේ කියන්නේ මේිට වඩා හොඳ දෙයක් එගොල්ලන්ට නිර්මාණය කරන්න පුළුවන් කියලා මාද්දින් ගහනවනේ මට මං කියන්නේ ඒ තරුණයන්ට මට මාව අමතන්න කියන්නේ මට මං අනිවාර්යෙන් එගොල්ලන්ට සල්ලි දෙන්නම් ඒ වගේ චිත්‍රපටයක් හදන්න එතකොට ඔබතුමන් මේ හදලා තියෙන මේ අපට සදුන අපේ ලෝකයේ කියන චිත්‍රපටයේ අරගෙන තියෙන දර්ශන සඳහා ඒ මුල් අයිතිකරුවන්ගෙන් අවසර ගත්තද ඒ කන්සෙප්ට් එක මං නිත්‍යානුකූලව හැමදේම කළා තියෙන්නේ මට මොකක් හරි ප්‍රශ්නයක් එන්න එපැයිනේ මම කාටවත් බැඳිලා නැහැනේ මම මේකේ මම මෙහෙම කළා තියෙන්නේ කියලා කවුරු හරි මට ප්‍රශ්නයක් දාන්න ඕන
වෙන්න වැරද්දක් වෙලා තියෙන පැන්නේ වැරද්දක් කියන්න දැන් ඔයා මට බ්ලේම් කරනවා නම් මේක වැරද්දක් වෙලා තියෙනවා කියලා මට වැරද්ද ඔප්පු කරන්න මොකද්ද වෙලා තියෙන වැරද්ද කියලා වැරද්ද දැන් සමාජ මාධ්‍ය තුල තියෙන විදියට වෙනත් මේ හොලිවුඩ් චිත්‍රපටයක දර්ශන ඔබතුමන් අරගෙන තියෙනවා මිරර් කරලා තමයි ඔබතුමන් දාලා තියෙන්නේ ඔන්න ඔබ තමයි වැරද්ද නෑ එහෙම එහෙම දෙයක් වෙලා නෑ ඔයා මම දන්නේ මේක ඔයා දන්නවද කියලා ඒක මගේ අධ්‍යක්ෂකතුමා ඉන්නවා අධ්‍යක්ෂකතුමා තමයි කරේ මම මේක නිෂ්පාදක. ඒකේ ක්‍රූ එකක් ඉන්නවා එඩිටින් කරන කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ගෙන් ඔය මට මම වගේම ඒගොල්ලන්ගෙන් ටින්ටක් එකක් ගන්නකො එතකොට ඒගොල්ලෝ අනිවාර්යෙන් ඒ අවශ්‍ය දේවල් ටික කියයි. එතකොට දැන් සමාජ මාධ්‍ය තුල යනවා මේ එක එක මේ සම්බන්ධයෙන් මේ වෙන මේ විදිහේ ඡායාරූප කිහිපයක්. කියන්නේ මොග්ලි එක සහ ඔබතුමන් හදපු චිත්‍රපටයේ දර්ශන දාලා මොග්ලි එකේ තියෙන මම ඔබතුමන්ට දැන් මෙහෙම පෙන්නන්නම්. මොග්ලි එකේ තියෙන කෑල්ල සහ ඔබතුමන්ගේ තියෙන චිත්‍රපටයේ තියෙන කැලේ දාලා. එතකොට ඒ ෆ්‍රේම් එකෙන් 90% විතර මොග්ලිකෙන් ඔබතුමන් අරගෙන තිනවා කියලා තමයි උපුට දක්වන්නේ. නෑ. එහෙම අරන් නෑ. මම ඕන වෙලාවක මම චැලෙන්ජ් එකක් ගන්නවා. මම මේකේ මේකේ ප්‍රධානම අයිතිකාරෝ වෙන්නේ ඉන්දියාව. මම ඒක වුණා නම් කියන්න. මම ඉන්දියාවත් එක තමයි ඩීල් කරලා තියෙන්නේ. ඉතින් ඔබතුමන්ට මෙච්චර එන සමාජ මාධ්‍යෙන් ගාද්දී ඔබතුමන් මේම අරන් තිනවා කියලා අයි කියන්නේ. නෑ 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 මොකටද මට මේක ප්‍රචාරයක් නේ. මට මේක මට සල්ලි දීලා ගන්න පුළුවන්. දැන් ඕගලන්ට මම සල්ලි ගෙවලා දුන්නා. ඕගල මට ප්‍රචාරය දෙන්නේ. प्रचारने මන් දන්නේ වා කතා කරන්නේ මොනවද කියන එක ලංකාවේ චිත්‍රපටයක් කරන්න ලංකාවේ තියෙන සිනමා ශාලා 60යි අපි ලංකාවේ හදන චිත්‍රපටයක් ඉන්දියාවත් එක්ක කම්පයර් කරනවා අපි මේක මේ වගේ නෑනේ මේක මේ වගේ නෑනේ අනික මම කොපි කරපු ෆිල්ම් එකක් කියන්නම් ලංකාවේ ඒකට ඒවෝඩ් එකක් හම්බුණා රංජ කියන ෆිල්ම් එක මම සමරක් ෂොට්ස් ගත්තා ඔරිජිනල් මොකක් හරි දේවාන් හරි මොකක් හරි ෆිල්ම් එකකින් ඒකට හම්බුණානේ ස්පෙෂල් ඉෆෙක්ට්ස් බිස්මස් ස්පෙෂල් ඉෆෙක්ට්ස් කියලා ඒවෝඩ් එකක් දුන්නා මම ඒකට කතා කරන්න ගියාද ඒ සම්මානි දුන්න මිනිසුන්ට මේ මේ උඹලා මේ ඉන්දියාවේ එකකට දෙන්නේ කියලා රංජන්ගේ ෂොට් එකේ රංජන් එනවා ලොකු ජීප් එකකින් පනිනවා ඒක ඇත්තම මම ඒ ෆිල්ම් එකෙන් ගත්තේ ඉතින් ඔහොම එකක් මේ රටේ තියෙන්නේ ඉතින් තව මොනවද කතා කරන්නේ දැන් මේ Netflix ආයතනයේට එක්තරා මේ අවස්ථාවකදී මේකේ ඔබතුමන් දර්ශන පාවිච්චි කරලා කියලා නීතිමය ගන්න බැරිද මෙහෙමයි ඕන කෙනෙකුට නීතියක් තියෙනවා අපිටත් නීතියක් තියෙනවා හැමෝටම නීතියක් තියෙනවා ඉතින් ඒගොල්ල ගන්න එපානේ තරම් මේ වෙනකන් කවුරු ඇක්ෂන් එකක් කරන්නේ නැහැනේ අර ගත්තොත් නේ මම ඒකට ෆේස් කරන්නේ ගන්න නැත්තම් ෆේස් කරන්න දෙයක් නැහැ මේ මේක පෙන්වුවා කියලා මං කෝටි ගාණක් උපයනවද කෝටි ගාණක් කරනවද රටට අපකීර්තියක් එනවද රටේ රට ඇවුගස් කියලා තියෙනවද මම මේ ෆිල්ම් එක කරලා ඉතින් ඔයගේ කතන්දරනේ මේකේ මාධ්‍ය මට ගහන්නේ මං ඒ වලට බය නැහැ එක තැනකට කිව්ව අපකීර්තියක් එනවද කියලා දැන් මෙහෙම කරාම සමහරක් වෙලාවට දැන් Netflix එකට නෑ නෑ ඒක තමයි දැන් මම කියන්නේ මේක මම විතරක්ද කරේ මේක රටේ කරලා නැද්ද මේ විදියට ෆිල්ම්ස් ඕන තරක ඔයා හිතන්න මගේ අලිසුරතල් කියන ෆිල්ම් එක දැකලා තියෙනවා ඒ හාති මේරේ සාද්ද ඉතින් ඇයි ඒකට ගැව්වේ නැත්තේ ඒ කාලේ මේ තරම් තාක්ෂණි දියුණු නෑ ඉතින් තාක්ෂණේ දිනුනු නැති කාලේ එහෙම වෙන්නයි තාක්ෂණේ දිනුනු කාලේ මෙහෙම වෙන්නයි හේතුවක් නැහැ මම කියනවා ඒ කාලේ තිබු ප්‍රේක්ෂක පිරිස සහ දැන් ඉන්න ප්‍රේක්ෂක පිරිස අතර වෙනසක් තියෙනවා ඒ තරුණ කොටස් වෙන්නේ නැති නමුත් ඒ තරුණ කොටස් මේ ෆිල්ම් බලලා කතා කරන එකක් නැහැ නිර්මාණ වලට මිනිස් හොඳ කියන්නේ නරක කියන්නේ පුළුවන් මම අහන්නේ දැන් මේ වගේ ප්‍රචාරයක් ඇද්දි ඔබතුමා එක්තරා මේ පුවත්පත් සාකච්ඡාවකද කියනවා නෑ නෑ ඒ පුවත්පත් සාකච්ඡාව නෙමෙයි ඒ දාලා තියෙන්නේ මම කීප එක නෙමෙයි මේක හයිලයිට් කරලා තියෙන්නේ මේ මෝඩ තරුණ කොටස් කියලා මම එහෙම කවදාවත් කාටවත් කියන්න මට අයිතියක් නැහැ මේ. ඉතින් ඔබතුමන්ට පුළුවන් නීතිමය පියවර ගන්න ඒ සඳහා. මට ඉතින් ඒකට මොකටද මම මුදල් යොදවන්නේ? නීතිමය මම එක නීතිමය ගත්තා කියලා මට ලැබෙන රිටර්න් එක මොකද්ද? ඒගොල්ලෝ මට පිටු දෙකක් වගේ දීලා තියෙනවා නිකන්.
එංගොලංගේ පත්තර හයිලයිට් කරගන්න එංගොල මොකක් හරි දෙයක් වර්ෂන් එකක් පාවිච්චි කරනවා. ඉතින් මම ගිහිල්ලා මොනවද බන්දියක් ඉල්ලන්නේ. ඔබතුමන්ගේ නම පාවිච්චි කරලා එතකොට ඕන දෙයක් ගේවත් ඔබතුමන් ප්‍රශ්නයක් නැද්ද? නැහනේ. දැන් අපි දැන් ඔයා මේක ඩිරෙක්ට් යන දෙයක්. මේක නිකන් ලයිව් යන්නේ. හරි. එතකොට මම කතා කරන දේ නෑ යන්නේ. ඔව්. අනිත් එක මාද්දෙන් පුවත්පතකින් මට ආරාධනා කරන ඉන්ටර්වියු එකට එන්න කියලා. එතකොට මම ඒ ඉන්ටර්වියු එක දාපුවම ඒක රෙකෝඩ් කරලා නේ එක කරලා නේ එංගල එක තෝරලා නේ දාන්නේ. අද දැන් මේ ලයික් කියවන දැන් යනවනේ. ඔව්. මේක රෙකෝඩඩ් නම් ඒක යන්නේ පස්සේනේ. එතකොට ඒගොල්ලන්ට ඕන දෙයක් වෙනස් කරන්න පුළුවන්. ඔබතුමන් දැන් කියනවා ඔබතුමන්ගේ චිත්‍රපටයක් සඳහා පුළුවන් තරම් ඔබතුමන් වියදම් කරනවා කියලා. ඉතින් ඔබතුමන්ට පුළුවන් මේ දර්ශන ඔබතුමන්ටම ෂූට් කරලා මේ ෆිල්ම් එකට අතුලත් කරන්න. ඇයි ගන්න නැත්තේ? මෙහෙමනේ මහත්තයෝ මම මේක කරලා තියෙනවනේ. උඹලා ෆිල්ම් එක දැකලා නැහනේ. උඹලා ෆිල්ම් එක ගිහිල්ලා බලන්න මොනවද මං කරලා තියෙන්නේ කියලා. ඒකට මම කොච්චර මහන්සිලා තියෙනවද කියලා බලන්න. මම 72 වෙනි චිත්‍රපටයක් හදලා තියෙද්දි මට තියෙන එක්ස්පීරියන්ස් එක ගැන හිතන අවුරුදු 35ක වගේ කාලයක් ඉඳන් මම මේව කරන්නේ. මිනිස්සු කියනවා කතන්දරේ අයියෝ මට ලක්ෂ 20ක් දුන්නා නම් මේ මම මේ වගේ එකක් හදනවා කියලා. ඒක වැරදි. මම ලක්ෂ 20ක් නෙමෙයි ලක්ෂ 30ක් දෙන්න කවුරු හරි ඉදිරිපත් වෙන්න මෙහෙම දැම මේක මාධ්‍ය මගින් ප්‍රචාරය කරනවා. කවුරු හරි තරුණෙක් ඉන්නවනම් ඉදිරිපත් වෙන්න මම දෙන්නම් සල්ලි. මට හදලා දෙන්න මේ වගේ පිච්චර එකක් චිත්‍රපටයක්. කවුරුත් නැ මේක මේ උංගලගේ කිසිම කෙනෙක් මේ ෆිල්ම් එක බලන්නේ නැතුව මට කොහොම බ්ලේම් කරන්න එකක් වැරදි නෑ. මේ ෆිල්මේ බැලුනේ තුන ට්‍රේලර් එක බලලා තියෙනවා. ට්‍රේලර් එක කියන්නේ මාධ්‍ය මේ මිනිසුන්ට ටච් කරන්න විතරයි ට්‍රේලර් එක කියන්නේ. ට්‍රේලර් එකේ ෆිල්ම් එකේ කැලි නෑ ගොඩක් දුරට. වෙනම දේවල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඕනම ෆිල්ම් එක කැරිලා ට්‍රේලර් එකක් හදන්න පුළුවන්ද? නෑ පුළුවන්. අපිට ට්‍රේලර් එකක් කියන්නේ මොකද්ද? ට්‍රේලර් එක තේරුම මොකද්ද? ට්‍රේලර් එකක් කියන්නේ ඒක තේරුමක් තියෙනවනේ. පූර්ව ප්‍රචාරක පටය. ඔව්. එතකොට පූර්ව ප්‍රචාරක පටින්නේ අපි මිනිස්සුන් ආකර්ෂණය කරන්න. එතකොට අපිට ඕන විදිහකට ඒක ෂූට් කරන්න පුළුවන්. ඒකත් සෙන්සර් බෝඩින් අප්‍රූව් කරලා අපි ඒක පෙන්වන්නේ. සෙන්සර් බෝඩ් එක වගේ කියන්න ඕනේ ඒක පෙන්වනවද නැද්ද කියන එක. මම බම් බම්බරුවක් කියන්නේ මම ප්‍රචාරය කරනවා. ප්‍රචාරයේ දේවල් නැති වෙන්න පුළුවන් ඇති වෙන්න පුළුවන්. අපි ඒ කාලේ ගාමිණී ෆන්ස් එකගේ මට මතකයි මම පොඩි චන්ඩියා කියලා ෆිල්ම් එකක් ආවා. රිදී තිරේ පලාගෙන ගාමිණී ෆන්ස් එකයි කියලා තිරයක් මැද්දෙන් කකුලක් දාලා ඒක ෆිල්ම් එකේ නෑ. ඒක ඇඩ්වර්ටයිසින්. ඒ කාලේ මං යම් දෙයක් ප්‍රචාරය කරනවා නම් මට ඒක ඕන විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි උංගල්ලන්ගේ ඇඩ්වර්ටයිස්මන්ට් බලන්න. ওই Nestle Mall මම මයිලු අරම ඇඩ්වර්ටයිස්මන්ට් යනවනේ. ඔය තියෙන විදිහටම උඹලා ඒ දේවල් කරනවද? ඔය ඒ තියෙන විදිහටම මේ මේ ඔය පෙන්ට්‍රිස් ගහලා ඒ විදිහටම ගෙවල් වල එහෙම කනව බොනවද? නැහෙනි. ඒක ඇඩ්වර්ටයිස්මන්ට්. එහෙට ප්‍රියමනාපයි. අපි ලස්සන ෂර්ට් එකක් අඳින්නේ ඒ කලර් මේ ඇත්තටම මම පොඩි දෙයක් ඒක කරන්න. එතනදී මාකට් කරන්නේ ඒ ගෙදර නෙමේ බ්‍රෑන්ඩ් එක විතරයි. හරි බ්‍රෑන්ඩ් එක මාකට් කරන්නේ ගේට් එකනේ. ඔබතුමන් මේව කතා කරද්දි මට හිතෙනවා මේ නෙගටිව් මාකටින් එක නිර්මාණය කරන්න ඇත්තේ ඔබතුමන් කියලා. සමහර කරාට මට ඒක අවුලක් නෑ. මං ජනප්‍රිය නැත්තම් මට කවුරුත් දහන්න නැත්තම් උඟල එනවද මගින් මේ මේ ඉන්ටර්වියු එකක් ගන්න. ඉන්ටර්වියු එකක් දෙන්නම් කිව්වා මට තිබුණනේ කියන්න ඕනේ මට බෑ මල්ලි දෙන්න ඕනේ. මං ඒත් දෙන්නේ මටත් නෙගටිව් මාකට් එකක් ඇති කරගන්න ඕනේ හින්දා. මම අනිවාර්යෙන් මම ෆලෝ කරනවා ජයන්ත ධර්මදාස. මම ගාමිණී ෆන්ස් එකව ෆලෝ කරනවා. ඒගොල්ල ජීවත් වෙච්ච විදිය ජයන්ත ධර්මදාස කරලා තියෙන නිර්මාණ සහ ඔබතුමාගේ නිර්මාණ අතර වෙනසක් තියෙනවා. පුද්ගලයේ නිර්මාණ කතාවක් නෙමෙයි මම මේ කියන්නේ පුද්ගලයා. ඒ පුද්ගලයා වගේ කෙනෙක් වෙන්න පුළුවන් නම් හරි කැමතියි. දැන් කොපීස් වලින් ඉන්නේ චිත්‍රපට බොහොමයක් කරලා තියෙන්නේ. ඒවට මීට කලින් නීතිමය ක්‍රියාමාර්ග වලට ඒක බඳ නැහැ. ඇවිල්ලා නැද්ද එහෙම? එහෙම නීතියක් නැහැ. ඇමරිකාවෙන් ෆිල්ම්ස් වලට අපි ඇමරිකාවෙන් ටිකට් එකක් අරගෙන මෙහෙට එන එක කොච්චර පාඩුවක්ද නේ මේක? ඔක විඳන් කරන්න ලෝයිස්ලාට කොච්චර විඳන් කරන්න ඕනද? එහෙමනම් නෑ. එහෙම නෑ කියන්නත් බෑ නීතියක්. 2018 වර්ෂයේදී Netflix එකෙන් Black Mirror කියලා චිත්‍රපටයක් කරනවා. ඒකට මේ choose your own adventure කියලා වෙනද ප්‍රචාරක ආයතනයක වාක්‍යයක් භාවිත කරනවා. ඒකට ඇමරිකානු ඩොලර් මිලියන 25ක වන්දියක් දෙන්න සිද්ධ වෙනවා Netflix එකට. එතකොට ඔබතුමන්ගේ මේ චිත්‍රපටයට දැන් නීතිය තද නිසා ඔහොම දෙයක් වෙන්න පුළුවන්. නෑ ඒ එහෙම තියෙනවා නම් මට නීතිය ඉදිරියේදී එයිනේ. ආවම එකට ෆේස් කරනවා. ඉස්සරහට කරන චිත්‍රපට මොන වගේ වෙයිද ඔබතුමන්ගේ? මගෙත් ඔයගෙම මේව තමයි වෙන්නේ. අන්තිම ප්‍රශ්නේ මගේ. ඔව්. මිනිස්සු මෙච්චර බනින්දි මිනිස්සු මේ චිත්‍රපටයට මේ මේ වගේ දේවල් කියද්දි විවේචනය කරද්දි ඔබතුමන්ට මේ චිත්‍රපටය ගැන තෘප්තියක් තියෙනවද? මේකයි මම පුතා. මිනිස්සු කියන්නේ කවුද මේ පොඩි පොඩි මේ සෙනග වලින් බැලුව 10ක් වගේ ප්‍රමාණයක් තමයි එකම කට්ටිය බනින්නේ. මේ ප්‍රේක්ෂකව බනින්නේ නැහැ.
ප්‍රේක්ෂක කවදාවත් ප්‍රේක්ෂකෝ එහෙමනම් වර්ජනය කරන්න ඕන මේක බලන්න අපි හෝල් වලට ගල් ගහනවා අපි හෝල් ගිනි තියනවා එහෙම දෙයක් වෙන්නේ නැහැ මේ රටේ ඉස්සරහට එහෙම වුණොත් වෙන්නේ නැහැ පුතා මේකේ අපේ රටේ ඕනම දෙයක් සතියකින් අමතකයි ඒක තමයි ස්වභාවය අපි ඕක දැනගෙන තමයි ජීවත් වෙන්නේ ඕකේ මේක තමයි ස්වභාවය අපි කිසිසේත්ම නෙගටිව් මාකටින් නෑකට නෙමෙයි මෙතුමන්ව හම්බ වෙන්නාවේ සමාජ මාධ්‍ය තුල යන මෙතුමන් පිළිබඳව පළවෙන දේවල් වලට ඇත්ත මොකක්ද කියලා හරියටම දැනගන්න ආවේ ඒක ඔබ තීරණය කරන්න මෙතුමන් කිව්වා මම ඇහුවා බොහොම ස්තුතියි අද දවසේ අපිත් එක්ක එකතු වුණාට අයිබෝ අයිබෝ